සුබ දවසක්. අදත් ස්වරු ටීවී නාලිකාවේ නවතම වැඩසටහනකට අපි ඇවිල්ලා තියෙන්නේ තවත් සුවිශේෂී වූ ඇදුරුතුමෙක් හොයාගෙන. රයිගම් ප්‍රදේශයේ බණ්ඩාරගම ප්‍රදේශයේ රයිගම කියන ග්‍රාමයේ ඉන්න මේ ඇදුරුතුමන් මෙතුමා අර පසුගිය මැතිවරණ කාලේ ඉතාමත්ම ආందోලනාත්මක අනාවැකි ප්‍රකාශ කළා. මේ රටේ විශේෂිත නමක් දිනාගත්ත කෙනෙක් විතරක් නෙමෙයි විශේෂයෙන් දේශපාලනඥයින් චන්දිල්ලපු කට්ටිය ගුවම ලේසිනියෝක නේද? චන්දිල්ලන කට්ටිය ඇවිල්ලා මේ එතුමාගෙන් ගුරුහරුකම් ලබාගෙන මෙතුමාගෙන් කරගත්තු යම් යම් කටයුතු වලදී ඔවුන් 90% දෙනෙක් අද පාර්ලිමේන්තුවට ගිහිල්ලා තියෙනවා. අපි ඒ ගැනත් මතක් කරමින් අද අපගේ ස්වරු නාලිකාවේ නවතම වැඩසටහනට අපි ගාමිණී ඇදුරුතුමනි ආයිබෝවන් කියලා ඔබතුමාව අපි පිළිගන්නවා. ඒ වගේම අපි මුලින්ම පටන් ගමු. ඊට ඉස්සෙල්ලා කියන්න ඕන දෙයක් තියෙනවා. මොකද මේ ගාමිණී ඇදුරුතුමන් කිව්වහම පමණක් ඒගොල්ලන්ට මේ නුහුරු නුපුරුදු වෙන්න පුළුවන්. මෙතුමාට තියෙන අනුවර්ත නාමයක්. ඒ කියන්නේ මෙතුමා ප්‍රසිද්ධ ගාමිණී ඇදුරුතුමන් කියන වලදී රයිගම් සාදු කිව්වොත් කවුරුත් අඳුරනවා පුතේ. කවුරුත් අඳුරනවා. සහ මේ රටේ ජනතාව එන්නේ රයිගම් සාදු හොයාගෙන මේ බණ්ඩාරගම පුරවරේ නේද? හරි. කෙටිම පටන් ගමු. එතකොට මම කතා කරන්නත් රයිගම් සාදු කියලා කමක් නැද්ද? ගැටලුවක් නැහැ. කවුරුත් කතා කරන වචනේම කතා කරනවා. ඔව් ගැටලුවක්. එහෙනම් රයිගම් සාදු දැන් මට දැන් අපිට දැනගන්න ඕනේ අපි මේ ප්‍රේක්ෂක ජනතාවට දැන් ඔබතුමා මේ අලුත් නාලිකාවක් නිසා දැන් ආයි අඳුරලා දුන්න මෙච්චර දුරට මොකද හේතුව මේ ප්‍රේක්ෂකයන්ව අපි මේ දැනුවත් කරන්න එපා. ඔව්. දැන් අපි අනාවැකි වලින් පටන් ගමු. ඔබ එදා කිව්ව අනාවැකි වගේම ඊට පස්සේ මෙතනට විවිධාකාර වූ පුද්ගලයෝ එන්න පටන් ගත්තා. තම තමන්ගේ දේවල් අහන්න. කොහොමද ඉදිරි අනාගතයේ පිළිබඳව ඔබතුමා ගාවට වෙලා දැනගන්නේ? එන මල් ළඟට ඇවිල්ලා මේ රාත්‍රිය බලලා තමයි විස්තර දැනගන්න පුළුවන්. ඒතර හරියටම ඉදිරිය ගැන දැනගන්න පුළුවන්. කියන්නේ අනාවැකි හැම දෙයක්ම හරියාගෙන සාර්ථකව දැනගන්න පුළුවන්, ඉදිරිය ගැන දැනගන්න පුළුවන් ඇවිල්ලා. මම සිහියෙන් කරන දෙයක් නෙමෙයි. මම යම්කිසි ආඩුවකින් වර්ණමකින් තමයි මම අනාගතය ගැන කියන්නේ. එහෙම නැතුව ඔය පෙරේතෝ බඳගෙන භූතෝ බඳගෙන එහෙම කරන දෙයක් නෙමෙයි. අර ඉදිරිය ගැන දෙවියන්ගේ ශක්තියත් එක්ක තමයි මම ඉදිරි අනාගතය ගැන කියන්නේ. ඒකට හරියටම ටාගට් කරලා කියන්න පුළුවන් අහවල් සිද්ධ වෙනවා කියලා හරියටම ටාගට් කරලා කියන්න පුළුවන්. දෙවියන්ගේ ශක්තියත් එක්කලා තමයි කරන්නේ. සමා වෙන්න ඕනේ. ඔන්න ඊටාම පැහැදිලිව කෙටිම උත්තරේ තමයි දෙවියන්ගේ බලයෙන් සහ දේව ශක්තියෙන් තමයි මෙතුමා ඕනෑම කෙනෙක්ගේ අනාගතයේ විශේෂිත අවස්ථාව දන්නේ නෙමෙයි මොකක්කෝ කරදරයක් නේද බාධකයක් වෙන්න තියෙනවා නම් ඒ පිළිබඳව කියන්න පුළුවන්. ඕනම දෙයක් කියන්න ඕනම විෂය මාලාවක් ගැන කියන්න පුළුවන්. හරි. මම එහෙනම් දෙවෙනි ප්‍රශ්නෙට ඔහොමම කෙටියෙන් මෙන්න ඉක්මනට එහෙම වුණොත් එහෙම දැන් මේ එන බැතිමතුන්ට දැන් මේ අනාවැකි දැනගන්නවා වගේම එක එක කර්තව්‍යයන් තියෙනවනේ කරගන්න. ඔව්. ඔබතුමා ගාවට වැඩිපුරම එන්නේ මොන වගේ කර්තව්‍ය කරගන්න කට්ටියද? ගොඩක්ම අසරණතාවයට පත් වෙලා වශීකරණ වලට හැර ගිය අය ගෙන්වීම, ගොඩක්ම ලෙඩ රෝග වලට ඒ වගේ දේවල් තමයි ගොඩක්ම පැනෙන්නේ. ලෙඩ රෝග වශීකරණ සහ හැර ගිය අය ගෙන්වීම කියන මේ කරුණු තුන තමයි ප්‍රධාන වශයෙන්ම ඔබතුමා ගාවට එන කටයුතු කරගන්න එන කට්ටිය. ගොඩක්ම ඒ ඉවර තමයි ගොඩක් කට්ටිය පැමිණෙන්නේ. හරි. එහෙම වුණොත් එහෙම දැන් ඒ දේවල් වලට අමතරව ඔබතුමා වෙන යම් කටයුතුත් ඔබතුමා මේ වෙනකොට කරනවද මේ ස්ථානයේ? ඒ කියන්නේ යంత్ర මාන්තරින් කරන්න පුළුවන් හැම දෙයක්ම කරන්න පුළුවන්. ඒ කියන්නේ හැර ගිය අය ගෙන්වීම, ගෙවල් ආරක්ෂා කිරීම, ඊතර ගිය අය ගෙන්වීම. ඒ වගේ ඕනම දෙයක් යంత్ర මාන්තරින් කරන්න පුළුවන් හැම දෙයක්ම කරන්න පුළුවන්. ඔව්. හොඳයි. එහෙමනම් රයිගම් සාදු මට කියන්න. අපගේ බලාගෙන ප්‍රේක්ෂක ජනතාව වෙනුවෙන් ඔබතුමා මේ කරන්නා වූ গুপ্ত කටයුතු පිළිබඳව ඔබතුමා මොන ආකාරයකටද කරන්න කියන එක මට පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද? මම සාමාන්‍යයෙන් කඩවර දෙවියන්ගේ ශක්තිය ඇතුව යක්කුම ගෙනලා තමයි වැඩ කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මනුස්සයන්ගේ ඇහැට පේනවට යක්කුම ගෙන්නන්න පුළුවන්. යක්කුම ගෙන්නලා අවශ්‍ය කාරණාව යකාට බාර දෙනවා. ඊට පස්සේ හරියාකාරයේ දිනවකවානු නැතුව ඒ වැඩේ හරියාකාරයෙන් කරලා දෙනවා. මොකද 3-4 ගමන කරන ඕනම දෙයක් එකපාරයි කරන්නේ හරියට හරියන්න කරනවා යක්කු ගෙනලා තමයි වැඩ කරන්නේ. ඒ සමහර කට්ටිය කියන අරයා කායනවා මෙයා කායනවා එහෙම නැහැ. හරියට මේ
නියම අදාළ යකාව ගෙල්ලම අවශ්‍ය කාරණාව හරියටම කරලා දෙනවා. මම යක්කුන්ගෙන් තමයි වැඩ කරන්නේ. හරි. ඔන්න විශේෂිත පුද්ගලයෙක් කියලා මම වේලාසන පළවෙනි සැරේම ඔබතුමාට මේ ප්‍රේක්ෂක ජනතාවට මම පැහැදිලි කළේ විශේෂිත පුද්ගලයෙක් කියලා මෙතුමා මෙන්න මේ වගේ කාරණාත් එක්ක. මොකද ගොඩක් අපි දැකලා තියෙනවා දුරුදු මල්ල කතා කරනවා මං අරක ගෙන්නනවා අරයා කියනවා මෙයාගෙන් කරනවා අරයා මෙයා කරනවා. එක එක්කෙනාගේ යක්කුන්ගේ නම් කියලා ඔය භූත බලවේග වල නම් කිව්වට වැඩේ අන්තිමට ගියන් පස්සේ අපිටම කතා කරලා කියන අනේ මහත්වෝ බලන්නකෝ උන්නේ නැහැ සිද්ධ උන්නේ නැහැ කියලා. ඒ කියන්නේ මේ සමාජයේ ඉන්න කට්ටිය රැවටෙන ප්‍රමාණය වැඩි නේ. ගොඩක්ම රැවටෙනවා. අන්තිමට නැතුණාට පස්සේ තමයි ඔබතුමාලා වගේ කට්ටිය අවසානයේ නැතුණා තමයි කන්නත් දුරනවා එන්නේ. කන්නත් නැහැ නේද? වතුරත් නැහැ කියලා පෙවෙන්නේ නැහැ කියලා තමයි මෙතෙන්ට එන්නේ. ඊට පස්සේ මම ප්‍රේක්ෂක ඔබලාට කියන්නේ එහෙම වෙන්න අවශ්‍ය නැහැ. දැන් මෙතුමාව අඳුරගෙන මෙතුමාගෙන් ඕගොල්ලන්ට යම් සේවයක් ගන්න පුළුවන් නම් කෙලින්ම ඇවිල්ලා කතා කරන්න පුළුවන්. අපි තිරේ දිස් වෙන අංක වලට ඔබතුමාගේ තිරේ දිස් වෙන අංක වලට ඔයගොල්ලන්ට කතා කරලා මෙතුමාගෙන් වෙලාවක් අරගන්න පුළුවන්. හැබැයි විශේෂ කතාවක් කිව්වා. මම වැඩ කරන්නේ යක්කු ගෙන්නලා ඇහැට පෙන්නලා ගෙන්නන්න. ඇහැට පෙන්නලා තමයි වැඩ කරන්නේ. අදාළ කාරණාවට අදාළ යකව ගෙන්නනවා. හැම එකටම එකම කෙනා නෙමෙයි. එකම යකාගෙන් වැඩ කරන්න බෑනේ. වසියක් කරන්න රතිකාම දෙවියන් යක්කුන් ගෙනලා තමයි වැඩි බාර කරන්නේ. එක එක කාරණාවලට එක එක යක්කුම කියනවා. එහෙම තමයි වැඩ කරන්නේ. ඒකට යන්ත්‍රණවත් හැම කෙනාටම එකම යන්ත්‍රය දාලා එහෙම අහන්නේ නැහැ. එක්කෙනාට එක්කෙනා උපම් වෙලාවම වල ගහචාරය වෙනස් වෙනවානේ. ඒ විදිහ තමයි වැඩ කරන්නේ. නැත්නම් එක හැම කෙනාටම එකම යන්ත්‍රය දැම්මා කියලා ඒකේ පිහිට ගන්නත් බෑ හරියන්නේත් නැහැ. ඒ අදාළ කෙනාට අදාළ යක්කුන් ගෙනලා තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ විශ්වාසයෙන් ඔබතුමා දැඩිවම කියනවා වැඩේ සාර්ථකවම කරලා දෙනවා ආයි දෙපාරක් නේ 100%ක් සාර්ථක එකපාරින්ම වැඩේ කරනවා. 3-4 ගමන එන්න ඇවිල්ලා පොල් කෙම්බර් දවසේ පොල් ගහන්නේ එහෙම කතාවක් නේ එකපාරින්ම වැඩේ කරනවා. අන්න ඔයගොල්ලන්ට ඊටාම විශේෂිතම උත්තරයක් දුන්නා 100%ක්. ගොඩක් කට්ටිය 100%ක් කියලා අඳුන 150ක්වත් නැති කාලයක් නෙමේ රටේ තියෙන නේද? ඒවට දැන් මෙතුමා වගකීම දෙනවා. එතුමා වග කියනවා 100%ක්. ආයි එකෙන්ම මම වැඩේ කරනවා කියලා. ඔන්න මෙතුමා රයිගම් සාදු බණ්ඩාරගමට ආවම රයිගම් ප්‍රදේශ ආවම රයිගම් සාදු කිව්වම ඕනෑම කෙනෙක් නොදන්න කෙනෙක් නෑ මං හිතන්නේ නේද? අර හන්දියේ ඉඳන් ඕන කෙනෙක් දන්නවා. ඕගොල්ලන්ට ගමන් පාසු වුණත් ඕන විදියට සලසා ගන්න පුළුවන්. රයිගම් හන්දියට ඇවිල්ලා රයිගම් සාදු ගාවට යනවා කිව්වොත් එimhe ඕන කෙනෙක් දන්නවා. මේ ස්ථානට එකගෙන එන්න පුළුවන්. හරි. හොඳයි දැන් ඔබතුමා කිව්වා ඔබතුමා ඒ කියන්නේ යක්කුන්ව ගෙන්නලා වැඩ කරනවා කියලා. ඒ වගේම යක්කුන්ට ගෙනල්ලා වැඩේ බාර දෙනවා කියලා. ඔව්. කියන්නේ කොපමණ කලක් යනවාද දැන් ඔහොම මොකද අද අපේ රටේ ජනතාව තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි දැන් අපි දැකලා තිනවා වැඩසටහන් වල ආනන්ද කියනවා වරු 3න් ගෙන්නනවා. දවස් ඒ කියන්නේ මේ පැය භාගෙන් ගෙන්නනවා. පැයෙන් ගෙන්නනවා. එහෙම කතා කියනවනේ. දැන් ඔබතුමාට කොච්චර දෙයක් දැන් මේ යක්කු ගෙන්නලා වැඩේ බාර දුන්නාට පස්සේ කොච්චර කාලයක් යනවද කියලා කියන්නකෝ මට. එහෙම ඒ බොරු පෑ දෙකෙන් තුනෙන් වරු තුනෙන් එහෙම කරන්න බෑ. අනුව වශයෙන් දින 7ක් ඇතුළත තමයි වෙන්නේ. එහෙම බොරුවට එහෙම කරන්න බෑ. දැන් අපි කියනකො මෙහෙම බස් විකුණපු හැරගියා එක් ගෙන්නනවා කියලා. අපි දැන් ඉන්නේ දෙවලේ වැඩ කරන්නේ මෙතන ඉඳලා. එයා ඉන්නා ගාල්ලේ. ගාල්ලේ ඉඳලා ගෙන්නන්න පුළුවන් දෙච්චර ඉක්මනට බෑනේ. එතන ඉන්න කෙනෙකු ගැන එහෙම බෑ. ඒ කියන්නේ යම්කිසි අසාමාන්‍ය දින 7ක් කියන කාලයක් යනවා වසීගුරුකමක් කරලා ප්‍රතිඵල ගන්න. ඒ නැතෝ ටීවී එකේ කියනවා මෙහෙම ගෙන්න වරුතුෙන් කියන එහෙම බොරු එහෙම ගෙන්න පුහන්න ගෙන්නලා පෙන්නන්න කියන්නකෝ. පැයනුත් ගෙන්නනවා කියලා තියෙනවා. ගෙන්නලා පෙන්නන්න කියන්නකෝ එකකින්. එහෙම ගෙන්න අනුරාධපුරේ ඉන්න කෙනෙක්ව මම එක්කෙනෙක් එයා ඉන්නවා මාතර අනුරාධපුරේ ඉන්න කෙනා පැයෙන් ගෙන්නන්න පුළුවන්ද? කොහොමද එන්නේ? ඒක උඩින් දෙන්න වෙන්නේ. එහෙම ගෙනලා ඒ බොරු. එහෙම පැයෙන් දෙකෙන් තුනෙන් වසීගුරුකම් කරන්න බෑ. මම නම් බාර ගන්නෙත් නෑ එහෙම වැඩ. එහෙම කරන්නද අවමාසයෙන් දින 7ක් නම් යන අනිවාර්යෙන් වසීගුරුකම ප්‍රතිඵල ගන්න. සමහර මෙහෙමයි සමහර කට්ටියට දවස් දෙකෙන් තුනෙන් හරියන කට්ටිය ඉන්නවා. නමුත් මම කාලේ ගන්නේ දින 7යි. දින 7කින් මම ඕනම කෙනෙක්ව වශී කරලා ගෙනල්ලා පෙන්නනවා. අන්න දැන් ඔබ ප්‍රේක්ෂක ජනතාවනේ ඔබලාට පැහැදිලි මේ කටයුත්ත හරියාකාරව කරන අතුරුතුමන් කරන්නේ කොයි ආකාරයකද කියලා. බොරුවට නැතුව පැයට දෙකට මේ වරුතුනට කියලා ඔය තැන් වලට ගිහලා ඔයගොල්ලන්ගේ මුදලුත් විනාශ කරන්නේ නේද? නාස්ති කරගෙන අන්තිම වැඩෙත් නැතුව අන්තිමට තමන් අසරණ තත්ත්වයටපත් වෙන්න අවශ්‍ය නැහැ. හැබැයි දැන් ඔබතුමා මේ යක්කු ගැන කතා කරපු හින්දා මම අහන්නේ. යක්කු විතරක් නෙමෙයි මට නම් ඇහැට පේන්න වෙන දේවලුත් තියෙනවනේ මෙතන. ඔබතුමාට එක ප්‍රශ්නයක් ඇති මොකද්ද කියලා. මෙතනට ආවම වැඩි හරියක් නයි ඉන්නවනේ වටේ. මම දැන් මේ හොයාගත්ත මේ බලන්නකෝ මේ නයි හැවක් නේ. ප්‍රේක්ෂක ජනතාවට බලන්න මේ මෙතුමාගේ දේවාලේ වටේම නයි ඉන්නවා.
වෙන දේවල් වලට කියන නයි නෑ. නයි නෙමෙයි ඉන්නේ ගැරන්ටි. හැබැයි මේ දේවල් නයි. මොකද මේකේ විශේෂත්වය? ඒක දෙවියන්ගේ ශක්තිය එක්කලා තමයි එතන ශක්තිය වැඩිකම තමයි නාගය මෙතනට ඉන්නේ. මෙතන නාගය නිතරම ගෑවෙන ස්ථානයක්. කඩවර දෙවියන්ගේ ශක්තියත් එක්කලා මේ දේවාලේ හාස්කම් කරලා තමයි නාගය මෙතනට පැමිණෙන්නේ. දැන් හැමතැනට නාගයන්ට පැමිණෙන්න පුළුවන්. එහෙම නැහැ ශක්තියත් එක්කලා මෙතන පැමිණෙන්නේ. අන්න තවත් විශේෂ පණිවිඩ මම එක කිව්වේ මේ විශේෂිත පුද්ගලයෙක්නේ. රයිගම් සාදු ගැන විශේෂිත පුද්ගලයෙක්. මොකද එතුමාගේ මේ දෙවුල තියෙන තැනටත් වැඩි හරියක් ආරක්ෂාවට ඉන්නේ නාගයෝ. ඒ වගේම තමයි දැන් මොකක් හරි විශ්ව බලයක් ශක්තියක් බලවේග මෙතන සැරිසරන නිසා තමයි මෙතුමා කියන විදිහට මේ නාගයෝ හැමතිස්සෙම මේ සැරිසරන්නේ. මෙතන මේ එන බැතිමතුන්ට අවහිරයක් නෑ එහෙම කිසිම හානියක් අවහිරයක් කිසිම දෙයක් එහෙම නෑ. එහෙම කරදරයක් නෑ එහෙම ගැටලුවක් නෑ. හරි මට ඊගාව ප්‍රශ්නේ තමයි ඔබතුමාගෙන් දැනගන්න කැමතියි දැන් විදේශ රටවල සේවය කරන අපේ ඉන්නවනේ කෙල්ල කොල්ලෝ ඉන්නවා ගොඩක් ප්‍රශ්න තියෙනවානේ. හැබැයි මං හිතන්නේ ලංකාවේ ඇතුළේ ඉන්න කට්ටියට වැඩි එහෙ ඉන්න කට්ටිය තමයි ප්‍රශ්න වැඩි. ඉතින් දැන් මේ වගේ ඉන්න කට්ටියට ඔබතුමාට පිට වෙන ක්‍රමවේදයක් තියෙනවද? ඒගොල්ලන්ගේ කටයුත්තක් කොච්චර කලකින් සාර්ථක කරලා දෙන්න පුළුවන්ද? සමහර ඊතර ඉන්න කෙනෙකුගේ කටයුත්ත සාර්ථක වෙන දින 7කින් බෑ සාමාන්‍ය දින 21ක් ඇතුළත තමයි සාර්ථක වෙන්නේ. මොකද මුහුදින් ඊතර එක බලවේගයක් යවන්න ඕන. මං වැඩ කරන එක බලවේගයක් යවලානේ. දැන් ගොඩක් බලවේග තියෙනවා මුහුදින් ඊතරට වඩින්නේ නැහැ. එහෙම ගැටලු තියෙනවා. ඒ මුහුදින් ඊතරට වඩින බලවේගයක් අල්ලලා තමයි මං මේ වැඩේ කරන්න ඕනේ. මේක සාමාන්‍යයෙන් දින 21ක් දින 21ක් ඇතුළත සාමාන්‍යයෙන් දින 7න් වෙන්නත් පුළුවන්. නමුත් දින 21ක් ඇතුළත මං කාරණා සාර්ථක කරලා දෙනවා. ඒ කාරණා සාර්ථක කරලා දෙන දින 21ක්. දින 21ක්. සමහර එක දින 2කින් 3 වෙන්නත් පුළුවන්. විදේශවල නරඹන තමුන්නාන්සලා ඉන්නවනම් විදේශවල නරඹන අපේ ප්‍රේක්ෂකයනි ඔන්න ඔයගලන්ට සතුටුදායක ආරංචියක්. මොකද දින 21ක් ඇතුළත තමන්ගේ කටයුත්ත කාර්යය සාර්ථක කරලා දෙන්න පුළුවන් රයිගම් සාදුට පමණයි. ඒ කියන්නේ එතුමා බොහොම පැහැදිලිව ගැරන්ටියක් දෙනවා. මම මේක අනිවාර්යෙන් කරලා දෙනවා කියලා. එහෙනම් තව තවත් එක වල රැවටෙන්නේ නැතුව මෙතුමා සම්බන්ධ කරගෙන ඔබගේ කාර්යය සිද්ධ කරගන්න කියලා මම තමුන්නාන්සලාටත් ආරාධනා කරනවා. දිස්ත්‍රික්කයේ වරණාදියා දරුවගේ ශරීර හරියාකාර දිස්ත්‍රික්කයන් වරද හිරබන්න කැපිකවි පරයන් මම දේවතාවා කරන දෙක කැපිකවි පරයන් නැස්ස හිරබන්න කැපිකවි අසස්ත්‍රාන් දිස්ත්‍රි වරන්ද කර දිස්ත්‍රිවද්දකාරී උඩ දේහා වරයක්ෂ ඥාතිය වරන් දිස්ත්‍රි මාතියා දිස්ත්‍රිවාවා ඥාතියා වරවර වද්ද දිස්ත්‍රි වරවර ඥාති වරන් දිස්ත්‍රි ඔළුතේ දිලකට බද්දකාරී සලාම් දිස්ත්‍රි වරවර තන් දිස්ත්‍රි බද්දකාරී උත්තරද හිරබන්න බන්න කැපිකවි හිරබන්න කැපිකවි පරයන් හිරදාන් දිස්ත්‍රි යක්ෂයා බද්දකාරී සලාම් දිස්ත්‍රි වරද වරගරන් දිස්ත්‍රි වරග දේශේ විගාතිති වරග දේශේ මැඩියාව හිරබන්න කැපෙන පරයන් යාළු හිරබන්න කැපියන් මුඛ වරන් කැපියන් පුදක සිද්ධි වරන් වාවා සිද්ධි වරන් දිස්ත්‍රිවා වරන් දිස්ත්‍රි වරග දේශේ වරදා දිස්ත්‍රි වරන් දිස්ත්‍රි වාවා තුරන් දිස්ත්‍රි වරවර දේවතාව දිස්ත්‍රි වරන් දිස්ත්‍රි වාවා වරවර දේවතාව දිස්ත්‍රි සතරම් ගර යක්ෂයා දිස්ත්‍රි වරකාරී පෙරණු යාළු පෙරණු ආසගත් දේවතාවමයි පොරගත වෙන හිරබන්න කැපියන් දිස්ත්‍රි වරන් දිස්ත්‍රි වරගත්තන් දේවතා දිස්ත්‍රි ආසුරන් දිස්ත්‍රි පොරගත් දේවතා දිස්ත්‍රි වර දේවතාවා දිස්ත්‍රි වහන්තුන් දිස්ත්‍රි සහ දිස්ත්‍රිවා වරවර දේවතාවා දිස්ත්‍රි දරුවාගේ ශරීරයේ දිස්ත්‍රි ගන් දේවතාවා දිස්ත්‍රි අරන් දේවතා මුඛවරන් කැපි වර කැපි පාරයි කැපෙන්න පාර දැන් කතා කරන්න පුළුවන් කවුද ඉන්නේ හොඳයි එහෙනම් රයිගම් සාදු මට මෙන්න මේ දේ ගැන කියන්නකෝ
දැන් මම දැකලා තියෙනවා අපි ඔය විශේෂයෙන් YouTube නාලිකාවල දැකලා තියෙනවා එක එක විවිධාකාර වූ දේවල් මිනිස්සුන්ගේ දියුණුවට ජයග්‍රහණයට එතනින් ගියාම එක එක කටයුතු වලට විවිධාකාර කටයුතු වලට මේ විවිධ දේවල් ලබා දෙන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා එක එක ඇදුරුතුමන්ලා දෙනවා. දැන් ඔබතුමාට විශේෂිත ආවේනිකව හෝ ඔබතුමාගේ ගාව එවැනි විශේෂිත දෙයක් අපේ මේ ප්‍රේක්ෂක ජනතාව ලබා දෙන්න. මොකද ළමයි ඉගෙන ගන්න ළමයි ඉන්නවා, දියුණුවට කැමති ළමයි ඉන්නවා, ව්‍යාපාර සාර්ථක කරගන්න කට්ටිය බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ආදර සම්බන්ධතාවින්ද මොකක් වශීකර්ම වලට මේ විවිධාකාර වූ විෂයන් කියලා මම කිව්වේ ඒකයි. ඒවට මොනවාක්වත් ඔබතුමාගේ පිළියම් නැද්ද? මල්ලක දැන් පිළියම් බලගත්තු තෙල් වර්ග තියෙනවා. කියන්නේ වසී තෙල් තියෙනවා, සරුවජන වසී, ධන වසී. ඒ වගේ බලගත්තු ඒ වසී තෙල් වලින් මිනිස්සුන්ට දියුණුව ඇති කර දෙන්න පුළුවන්. ඒ කියන්නේ විශේෂයෙන් රන් තැඹිලි තෙල් දිෂ්ටි කරලා ඒ තෙල් මාර්ගයෙන් දියුණුව ව්‍යාපාර පාරුණු කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටිය නැවත ව්‍යාපාර දියුණු කරලා දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් බලගත්තු වශීකරම කරලා දෙන්න පුළුවන්. ඒ වගේ බලගත්තු තෙල් වර්ග මල්ලක තියෙනවා. ඒ වසී තෙල් දියුණුවට ඒ වගේ තෙල් වර්ග රාශියක් මල්ලක තියෙනවා. සාමාන්‍යයෙන් දැන් කියනවානේ ඕන කෙනෙක්ම වශී කරලා දෙනවා කියලා. මම එහෙම බොරු කියලා පුරව ගන්න කැමති නෑ. ඕන කෙනෙක් වශී කරන්න බෑ. ඒකට වශී කරන්න පුළුවන් කොට්ටාස තියෙනවා. ඒ අනුව තමයි වශී කරන්න ඕනේ. එහෙනම් ඉතින් අද ලෝකේ සාමාන්‍ය කියලා ලොකු කෝටිපතියෙක් වශී කරගෙන මේව කර එහෙම නෙමෙයි. වශී කරන ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදයට මම අවශ්‍ය ඕන කෙනෙක් වශී කරලා දෙන්න පුළුවන්. ඒ වෙනත සෑම කෙනෙක්ම මුළු හැම නරයකම වශී කරන තමන්ට අවශ්‍ය කෙනා වශී කරන්න පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. ඕනම කෙනෙක් මම වශී කරලා දෙනවා. මගේ ඒ තෙල් වල ශක්තියත්, දෙවියන්ගේ ශක්තියත්, විශ්වයේ ශක්තියත් එක්කම මම වශී කරලා දෙනවා ඕනම කෙනෙක්ව. ඒ වශී කරුකම් මට හරියට 100%ක්ම කරන්න පුළුවන්. වැඩි හරියක් මෙතෙන්ට එන්නේ වශී කරුකම් කරන්න. හරි. ප්‍රේක්ෂක ඔබලාට තාම පැහැදිලි මෙතුමා කිව්ව දේ මෙතුමා 100%ක් කරලා දෙනවා කියලා වගේම එතුමා වෙන කෙනෙක් වෙන ඇදුරෙක් නොකියන දේ අද මෙතුමා කිව්වා. ඒක කරන පිළිවෙල. හැමෝම කිව්වට කරන පිළිවෙල කියන්නේ නැහැනේ. මෙතුමා ඊටාම පැහැදිලිව ඕගොල්ලන්ගේ කටයුතු කොහොමද කරන්න කියන එක සහ එතුමා ගාව තියෙනා විශේෂ තෙල් වර්ගත් කිව්වා. ඒ තෙල් පාවිච්චි කළා නේද? ඕනෑම කෙනෙකුට ඒ සාර්ථකත්වයක් ලබා දෙන්න පුළුවන් කියන එකත් මෙතුමා පැහැදිලි කරා. දියුණුව ඇති කරලා දෙන්න පුළුවන් ඕනම කෙනෙකුට. දියුණුව ඇති කරලා දෙන්න. ඒ වගේම අද වැඩසටහන තුලදී අපේ ඊගාවට අහන්නේ ඕගොල්ලන්ට අවශ්‍යම කරන දේ තමයි රයිගම් සාදු අපිට කියන්න ඔබතුමාගේ මේ දේවස්ථානයට එන්න පුළුවන් පාර සහ ගමන් මාර්ගය ලේසියෙන් වෙන්න පුළුවන් තමයි. සාමාන්‍ය කොළඹ ඉඳලා එන කෙනෙක් නම් කොළඹ ඉඳලා බණ්ඩාරගමට ඇවිල්ලා බණ්ඩාරගමෙන් රයිගමට ඇවිල්ලා එන එක තමයි ලඟම පාර. දැන් රයිගම හන්දියෙන් බැස්සට පස්සේ එතනින් එහාට කොහොමද අපි එන්නේ කියන්නේ එතන ත්‍රිවිල් ආරාමයේ තියෙන දන්නවා. එතන ත්‍රිවිල් එකකින් ඕන කෙනෙක් ඇහුවොත් කඩවර දේවාලයට යන්න කොහෙන්ද කියලා ඕනම කෙනෙක් කියනවා මේ අහවලට යන තමයි දේවාලය තියෙන්නේ කියලා. දැන් කඩවර දේවාලය කිව්වහම මෙහෙමනේ කඩවර දේවාල ගොඩක් තියෙනවානේ. දැන් මේකේ ඔබතුමාගේ දේවස්ථානයේ නම මොකද? සොහොන් කඩවර දේවාලය කිව්වොත් සොහොන් කියන කැලේ ඉස්සරහට දාලා තියෙනවා. ඒ කියන්නේ මට සොහොන් කඩවර දේවතාව තමයි වැඩ කරන්නේ. දැන් මම දැකලා සොහොන් කාලිමෑණියෝ කියලා මම දැකලා තියෙනවා. ඔබ ප්‍රේක්ෂක ජනතාවක් දකින්න දේ සොහොන් කාලේ මෑණියන්ගේ වැඩ කරන. දැන් මේ සොහොන් කඩවර කියන වචනේ ගොඩාක්ම අපිට ඒ කියන්නේ එදිනදා ජීවිතේ අපිට දකින්න ලැබිලා නැහැ. ඒ කඩවර දෙයියන්ගේ අවතාර හතක් තියෙනවානේ. ඒ එක අවතාරයක් තමයි සොහොන් කඩවර කියන්නේ. ඒ සොහොන් කඩවර දෙයියන්ගේ එක අවතාරයක් මේ සෙනවිරත්න කඩවර දෙයියන් එක අවතාරයක් තමයි සොහොන් කඩවර දේවතාව මට වැඩ කරන්නේ. ඒකයි සොහොන් කඩවර දේවාලය කියන නම දාලා තියෙන්නේ. ඔන්න විශේෂිතවම මෙතුමාගේ දෙවොලේ නම ඔයගොල්ලෝ පැහැදිලිව මතක තියාගන්න. කඩවර දේවාලය කිව්වොත් කඩවර දේවාල වල හැමතැනම තියෙනවා. හැබැයි සොහොන් කඩවර දේවාලය තියෙන්නේ විශේෂිත වූ අපේ රයිගම් සාදු ගාව පමණයි මේ ප්‍රදේශය තුලම. අපේ කොහෙවත් මේ සොහොන් කඩවර දේවාල තියෙන්න පුළුවන්. සොහොන් කඩවර දියන්ගේ දේවාල වෙන මෙහෙ කොහෙවත් නැහැ. හරි. එහෙමනම් අවසාන වශයෙන් ඔබ මේ කටයුතු කරනවා වගේම ඔබ තාම දක්ෂයෙක් තමයි අනාගතය ගැන කතා කරන්නේ. අනාගතය සහ අනාවැකි ගැන. මේ අනාගතය සහ අනාවැකි ගැන දැන් පසුගිය කාලේ කියලා අන්තිමට මෙතන දේශපාලනඥයෝ පොලිමක් ආවනේ. දේශපාලනඥයෝ නෙමෙයි සාමාන්‍ය මේ ඔබලා වගේ බැතිමතුන්ටත් අවශ්‍ය කරන්න දේවල් දැනගන්න පුළුවන් කියලා මෙතුමා අපිට වැඩසටහනේ මුලදීත් කිව්වා. අද මම මේ වැඩසටහන අවසන් කරන්න ප්‍රථම මම අහන ඔබතුමාගෙන්
අදත් අපිට පුළුවන් ද මේ රටේ තත්ත්වය සහ මේ දැන් ව්‍යසන එක දේවල් සිද්ධ වෙනවනේ මේ වෙනකොට. අද කියන අනාවැකිය මොකක්ද අපිට විශේෂිත අනාවැකිය? ඉතින් අනාවැකි ගැන මට කියන්න බෑ. ඒක දෙවියන්ගෙන් තමයි අහන්න වෙන්නේ. අපි දේවතාවගෙන් අහලා බලමු ඉදිරිය ගැන මොකද්ද වෙන්නේ කියලා. හොඳයි. ඊටාම සතුටුයි සහ ඔබ හරි අවංකව මේ වචනේ කිව්වා. ගොඩක් කට්ටිය නොකියන දෙයක් මොකද මට කියන්න බෑ. ඒක කියන්නේ දෙවියන් විසින්. දෙවියන් දේවතාවුන් වහන්සේගෙන් තමයි ඒකත් අහන්න ඕනේ. හොඳයි අපි ඒකත් අහලා hari akan tepuk kalau reaksi saya harus deklarasi අවසර සාදු අපි මේ වැඩසටහන කරන ගමන් අපිට දැනගන්න ඕනේ ඉදිරි අනාගතයේ මේ රටට වෙන්න සිදුවන දේ සහ දේශපාලනික තත්ත්වය ගැන දැනගන්න. Mari dan satuan dia kadis baca kali ya mah. Itu amang para pura dia kiubah. එහෙමයි. Kaki pun ada amang. Hati pada hari istana artinya mah. එහෙමයි දැන්. Itu deh. Jadi di nari anda kita kari. එහෙමයි. Wataranya sama itu arti beda. එහෙමයි. Ya dulu hemat nama kalau pada istana nari marne itu pasti. Dia lagi kedua itu jadi mana pahan situ orang kira dia tahu yang pending makan. Kadino itu jadi suruh lo oke apa kira mau ida pen terbunit ne. Kada orang itu ada mang ustad yang pengen ini. Kende ආග අදට යනවා සපුතේ උන්ට පැත්තට යනවා කියලා පෙන්නීමක් වෙන්නේ. එහෙමයි. එතකොට මේ රජයේ කොපමණ කාලයක් පවතින දේ තාදිෂ්ටි මත කරුත්තන් දේ තාදිෂ්ටි මත කරුත්තන් මේකගේ කාල සීමාව යනවා. හැබැයි කාල සීමාව යන්නේ ගැටලු මත. නිරෝල්ලට නිරෝල්ල යන්න බෑ තරවා. ආහාර ගැටලුවක් කියන්න පුළුවන්. වර්ෂාවෙන් හානිය ඇති වෙනවා. නරියන්ට ජීවත් වීමට අපහසුතාවයට පත් වෙනවා. ගැටලු මත තමයි පුතේ ඉස්සරහට යන්නේ. මම පෙරේතෙක්වත් බාහිරයක්වත් නෙවෙයි මං කඩවරයක් සිනා. මන් දෙල පේන වරදින්න හැකියාවක් නැහැ. කාලය වෙනස් වෙන්න පුළුවන්. නමුත් අනාවැකි වරදින්න බෑ. කාලය වෙනස් වෙනවා කියන එක දෙයක්. අනාවැකි බුරු වෙනවා කියන්නේ තව දෙයක්. එතකොට අවසර දාලා මම දැනගන්න ඕන දැන් මේ රටේ තියෙන මේ විහසන සත්‍යය කොච්චර කාලෙද මතකද මේක පුතේ සදාටම මේ ඉවරයක් වෙන්නේ නැහැ. මේ විශ්න තාත්තේ ඉවරයක් වෙන්නේ ඉස්සරහට යනවා. එන්න කරදර වැඩි වෙනවා සත්‍ය අඩුවීමක් වෙනවා. තව කොපමණ කාලෙකින් ආයශරයක් විහසනයට මුහුණ දෙන්න මේ මතක සාන්තිෂ්ඨික කාර්යයන් දේශෝන් දේතා දිෂ්ටිපදකාරී අම්මා. මේ වසර අවසාන වෙද්දී තව ලොකු පෙරළ කීපයක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ ස්වභාවික විහසනද ස්වභාවිකපත් වෙනවා ආග්‍රාශිවාද නරයන්ට විශ්වවට පත් වෙන්න වෙනවා පුතේ. තනින් තන අර මර්ධනකාරී දේවල් වැඩි වෙනවා. ඒ වගේ රට කරගන්න බැරි තත්ත්වයට ඉදිරියේදී යනවා තරවා. රට කරගන්න බැරි තත්ත්වයට යනවා ඉස්සරහට. මේ වසර අවසාන වෙනකොටද වෙන්නේ? අවසාන වෙද්දී මේ සත්‍යපත් රට කරගන්න අපහසුතාවය ලක් වෙනවා. එහෙමයි. දැනටමත් ඒක සිද්ධ වෙනවා තියෙන පුතේ. දැන් පිටත ආසායකරණ දෘෂ්ටි මාර්තු වෙද්දී තව පොඩ වැඩි වෙනවා මිසක් අඩුවීමක් නැහැ. අඩුවීමක් වෙන්නේ. අඩු වෙනක් නැහැ. ඒ වගේම නරය ආහාරයට ගන්න බඩු මිල බඩු මාලාවත් එන්න උඩට යනවා වැඩි වෙනවා. පල්ලෙහාට වෙන්නේ නැහැ තරවා. එහෙමයි. කවදාවත් මොකද බලාපොරොත්තු වෙන්න එපා. පල්ලෙහාට වැඩි එහෙම වෙනවා. එතකොට අවසර දාලා මම දැනගන්න ඕන දැන් මේ රටේ තියෙන මේ විහසන සත්‍යය කොච්චර කාලෙද මතකද මේක පුතේ සදාටම මේ ඉවරයක් වෙන්නේ නැහැ තරවා. මේ විශ්න තාත්තේ ඉවරයක් වෙන්නේ ඉස්සරහට යනවා. එන්න කරදර වැඩි වෙනවා සත්‍ය අඩුවීමක් වෙනවා. තව කොපමණ කාලෙකින් ආයශරයක් විහසනයට මුහුණ දෙන්න මතක සාන්තිෂ්ඨික කාර්යයන් දේශෝන් දේතා දිෂ්ටිපදකාරී අම්මා. මේ වසර අවසාන වෙද්දී තව ලොකු පෙරළ කීපයක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ ස්වභාවික විහසනද ස්වභාවිකපත් වෙනවා ආග්‍රාශිවාද නරයන්ට විශ්වවට පත් වෙන්න වෙනවා පුතේ. තනින් තන අර මර්ධනකාරී දේවල් වැඩි වෙනවා. ඒ වගේ රට කරගන්න බැරි තත්ත්වයට ඉදිරියේදී යනවා තරවා. රට කරගන්න බැරි තත්ත්වයට යනවා ඉස්සරහට. මේ වසර අවසාන වෙනකොටද වෙන්නේ? අවසාන වෙද්දී මේ සත්‍යපත් රට කරගන්න අපහසුතාවය ලක් වෙනවා. එහෙමයි. දැනටමත් ඒක සිද්ධ වෙනවා තියෙන පුතේ. දැන් පිටත ආසායකරණ දෘෂ්ටි මාර්තු වෙද්දී තව පොඩ වැඩි වෙනවා මිසක් අඩුවීමක් නැහැ. අඩුවීමක් වෙන්නේ. අඩු වෙනක් නැහැ. ඒ වගේම නරය ආහාරයට ගන්න බඩු මිල බඩු මාලාවත් එන්න උඩට යනවා වැඩි වෙනවා. පල්ලෙහාට වෙන්නේ නැහැ තරවා. එහෙමයි. කවදාවත් මොකද බලාපොරොත්තු වෙන්න එපා. පල්ලෙහාට වැඩි එහෙම වෙන්නේ නැහැ. එතකොට සාදු අවසර දැන් අපේ දැන් බුදු ශාසනය සහ මේ තියෙන ඒ කියන්නේ ශක්තියින් වලට දැන් මොකක් හරි ඉදිරියේදී කරදර බාධක දැන් මේ වෙනකොටත් ඇති වෙලා තියෙනවනේ දැන් බුදු ශාසනයට මේ බුදු පිළිම අයින් කරනවාම දැන් මේ තත්ත්වය එක බලපානවද යම් කිසි සංස්කෘතික ප්‍රශ්න ඉදිරියට ඒ ගැටලු වෙනවා.
ඉදිරියට යනවා. වතේරුම් පත්නි තරුවා. දැන් මේක මේ තියන්නේ දෙවියන්ගේ රාජ්‍ය නෙමෙයි දැන් යක්කුගේ රාජ්‍යය තරුවා. ලොකු කැළඹීම් ඇති වෙනවා, ලේ ගැරීම් ඇති වෙනවා. මේ වගේ දේවල් ඇති වෙලා පුතේ රට සිංහල භාෂාවේ කියන රට ආගාදේ තමයි ලඟ. රට ආගාදයටපත් වෙනවා. මං කියන අනාවැකි වර්ධිත දෙයක් නෑ. නෑ කාලේ වෙනස් වෙන්න පුළුවන්. කාලේ වෙනස් දින 20ක කිව්වත් ඊට වැඩි වෙන්න පුළුවන්. නමුත් අනාවැකි වෙනස් වෙන්න බෑ. එහෙමයි. අපි මේ වැඩසටහන අවසන් කරමු. ඒ වගේම තමයි දැන් ඕගොල්ලන්ට එන පාරසා මේ කටයුතු සියොම කිව්වා වගේම අපිට පැහැදිලිව ඔබතුමාගේ දුරකථන අංකය ඔබතුමාම කියන්නකෝ. 077යි 22යි 48යි 915. 077යි 22යි 22යි 48යි 915. 48යි 915. අපි ඕගොල්ලන්ට මේ දුරකථන අංක ඉදිරියේ තිරේ දිස් වෙනවා. ඒකේ ඒ වගේම මෙතුමා දැන් ප්‍රකාශ කළා වගේම අවසානම වශයෙන් දැන් අවසාන කියලා කීපයක් මම කිව්වා. හැබැයි මේක තමයි අවසානම ප්‍රශ්නේ. ඔබ මේ සොහොන් කඩවර දේවාලයේ රාජකාරී කරන වෙලාවල් කොච්චරද කියලා මම කියනවා. උදේ 10 ඉඳන් හවස 7 වෙනකන් තමයි වැඩ කරන්නේ. උදේ 10 ඉඳන් හවස 7 වෙනකන් වැඩ කරනවා. ඔන්න ඕගොල්ලන්ට ඊටම පැහැදිලිවම කියනවා උදේ 10 ඉඳන් හවස 7 වෙනකන් විතරයි මෙතුමා වැඩ කටයුතු කරන්නේ. ඔබගේ දෙවෙනි ප්‍රශ්නේ මෙතුමා ගාවට ඇවිල්ලා සාර්ථක පිළිතුරක් වගේම 100% සාර්ථක කරගන්න කියා ආරාධනා කරමින් අද මේ සුවරු නාලිකාවේ වැඩසටහන අවසන් කරමින් අප ඔබගෙන් එකම එක ඉල්ලීමක් කරනවා. අපගේ මෙවැනි විශේෂිත වූ පුද්ගලයෝ සාමාන්‍ය විශේෂිත වූ පුද්ගලයෝ තමයි මේ සුවරු ටීවී නාලිකාවේ ඉදිරියේදී ගෑවෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා විශේෂිත පුද්ගලයෝ විතර නෙමෙයි තමන්ගේ දේවල් සාර්ථකව කරගන්න පුළුවන් පුද්ගලයෝ. නැත්තම් අර කියන්නම් වාලේ කියලා දඟලන කට්ටිය නෙමෙයි. එහෙම කට්ටියගේ අපි වැඩසටහන් කරන්නේ නැහැ. ඇත්තටම කියනවා. ඒකින්ද සාර්ථක වැඩ කරලා සාර්ථක ප්‍රතිඵල ලැබලා ඒ පිළිබඳව අපිත් ගවේෂණය කරලා වටපිටින් සොයා බලලා සත්‍ය වූ පුද්ගලයෝ ගාවට තමයි අපි මේ නැවතත් අද වගේ මේ රයිගම් සාදු වගේ කෙනෙක් ගාවට අද ඇවිල්ලා මේ වැඩසටහන කරන්නේ. ඒක නිසා ඕගොල්ලෝ අපේ නාලිකාව සුවරු ටීවී නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා ඔබගේ අදහස් ප්‍රකාශ කරලා අපට ඉදිරියේ මේ නාලිකාව ඔසවා තැබීමට ඔබගේ සහයෝගය සබ්ස්ක්‍රයිබ් කරලා ලබා දෙන මෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. හොඳයි. අදත් මේ වැඩසටහන අවසන් කරමින් රයිගම් සාදු ඔබට ස්තුතියි දීර්ඝායුෂ ලැබේවා ජය වේවා කියමින් අපි අද මේ වැඩසටහන අවසන් කරනවා. හොඳයි. ඔබලා සියලු දෙනාටම සුවදායක ජීවිතයකට සුබ අනාගතයක්